හැමෝගේම ජීවිතේ ලස්සන හීනයක් තමයි උපාධියක් සම්පූර්ණ කරගන්න එක. මමත් මගේ ඒ හීනය සම්පූර්ණ කරගන්න තෝරගත්ත විශ්වවිද්‍යාලය තමයි වෘත්තීය තාක්ෂණ විශ්වවිද්‍යාලය. මේක පිහිටලා තියෙන්නේ රත්මලානේ. ඉතින් ඉංග්‍රීසි ගුරුවරියක් හැටියට අධ්‍යාපනවේදී උපාධිය තමයි මම හදාරන්නේ. හැලෝ, මම හසිනි. බලන්නකෝ කැම්පස් එකේ වටපිටාව. හරිම කාම් පරිසරයක තමයි අපි ඉගෙන ගන්නෙ. දැන් අපි යමු ලෙක්චර් හෝල් එකට. ඔයාලා මේ දකින්නේ ප්‍රසන්ටේෂන් කරන අවස්ථාවක්. මේ තියෙන්නේ කැම්පස් එකේ ග්‍රවුන්ඩ් එක. අපි දැන් කැන්ටින් එකට යන්න තමයි හදන්නේ. අපි වීකෙන්ඩ් කෝස් එකක් කරන නිසා විනෝද වෙන්න ලොකු කාලයක් වෙන් කරගන්න අමාරුයි. හැබැයි ඉතින් ඉඩ ලැබෙන වෙලාවට මේ වගේ ලස්සන මොමන්ට්ස් කලෙක්ට් කරගන්න අමතක කරන්නේ නැහැ. It's home time ළමයි. බයි බයි, ගිහිල්ලා එන්නම්.